වගේම තමයි කලි යුගයේ අමුතුම යුගයක්. රාග, ද්වේෂ, මෝහ උස්සන්න ඕන මිහි පිට නිරයක්, මිහි පිට වධකාගාරයක් පහළ වෙනවා එදාට. එකාට එකා පේන්න බැරුව මරා ගන්න, ලේ වැගිරෙන සිතකින් හිතා ගන්න බැරි යුගයක් පහළ වෙනවා. මම අසා තිබෙනවා මිනී මස් කන යක්ෂයන්ට පවා මේ මිනිස්සු මරා ගන්න හැටි දැකලා දෑහින් ලේ වැටෙනවා කියලා ඒ දුකට. දරුවන් විසින් දෙමව්පියන් මරනවා, දෙමව්පියන් විසින් දරුවන් මරනවා. බිරිඳ ස්වාමියා, ස්වාමියා බිරිඳ, නෑදෑයෝ ඔක්කොම එකිනෙකා වියායුධ අරන් නසා ගන්න කලි යුගයක් පැමිණෙනවා. ඉතින් ඒ වගේ කාලෙන් කාලට යන යුග පව් කර දනෝ පිනට ගැරහූ, කුසලයට ගැරහූ, අනුන්ගේ ඕපදූප හොයාගෙන තමන්ගේ විමුක්තිය වනසාගත්ත අධම මනුෂ්‍යයා එකල මිනිසුන් වී ඉපදෙනවා. යන්ට නම් එපා ඒ තැනට. ඒකයි කිව්වේ මේ අවස්ථාව මග හැරගන්න එපා කියලා.